මේක තමයි ලිටල් ඉංග්ලන්ඩ් කියලා කියන්නේ නුවරඑළියේ තියෙන්නේ. මේ ලිටල් ඉංග්ලන්ඩ් කියන පරිසරයේ තියෙන්නේ ලංකාවේ මිනිස්සු හදපු ගෙවල්. මේක මේ එංගලන්ත සිස්ටම් එකට ගහලා ලංකාවේ මිනිස්සු හදපු ගෙවල් මේ තියෙන්නේ. බලන්න කොච්චර ලස්සනද කියලා මේ පරිසරය. මං හිතන්නේ ගොඩක් දෙනෙක් මෙතෙන්ට ඇවිල්ලා නැතුව ඇති. මටත් ඉතින් ටූරිසම් කරන නිසා අවස්ථාවක් ලැබුණා එන්න. මේක ටිකට් එකක් ගන්නවා. එක්කෙනෙකුට 2000යි, වීකෙන්ඩ් එකේ නම් 3000යි. මේ ඇතුලේ ලස්සන ගෙවල් ටිකක් තියෙනවා මේ සහ කොෆි ෂොප් එකක් තියෙනවා, රෙස්ටොරන්ට් එකක්. ඔයගොල්ලන්ට ඇවිල්ලා කොෆි එකක් බොන්න පුළුවන්. ඇත්තට මේක ඊටත් වඩා තියෙන්නේ මේ ගෙවල් ටිකේ තියෙන ලස්සන සහ මේ ඇත්තටම සන්තෝසයි නේද මේ ලංකාවේ ඉතින් හොඳ සල්ලිකාරයෝ ඉන්නවා. ලස්සන ගෙවල් හදලා මේ වගේ පරිසරවල් වල ජීවත් වෙන. ඉතින් අපිටත් ඇවිල්ලා ඉතින් දැක බලා ගන්න පුළුවන් මේ වගේ තැනක් නේ. කොච්චර සුන්දරද කොච්චර ලස්සනද නේ. ලංකාව කියලා හිතන්න පුළුවන්ද? මේකේ නම ලිටල් ඉංග්ලන්ඩ් සහ ඇත්තටම පුංචි එංගලන්තය වගේ තමයි නේ. ආ ලස්සනයි නේද යාළුවනේ?.